ඒ නිසා ආණ්ඩුව කුමාර ඔයා කරන්නේ වැරද්දක් නූලෙන් බේරිච්ච මිනිහෙක් හැටියට. මේ අවුරුදු 35ක් තිස්සේ දුක් විඳින දකුණේ උතුරේ නැගෙනහිර ඒ අතුරුදහන් වූ පවුල්වල දෙමව්පියන් වෙනුවෙන් මාධ්‍ය පුළුවන් උපරිම ප්‍රචාරය ලබා දෙන්න කියලා. මොකද මේක සාධාරණය වෙනුවෙන් කරන අරගලයක් අවුරුදු 35කට ආසන්නව. ඒතර අද අපි ප්‍රධාන වශයෙන්ම අවධානය යොමු කරන්නේ ජාතික ජනබලවේගයේ ආණ්ඩුව බලයට පත් වෙලා මෙතන ඉන්න බොහෝ දෙමව්පියන්ගේ දරුවෝ 1989 ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන ක්‍රියාකාරීත්වයට යම් ආකාරයෙන් සම්බන්ධ වුණා හෝ සම්බන්ධ වූ අය සැක කරලා අතුරුදහන් වෙච්ච අය. ඒකේ සංඛ්‍යා ලේඛනයක් නැහැ. මහින්ද රාජපක්ෂ එදා කිව්වා 60000ක් අතුරුදහන් කියලා. පත් කරපු ජනාධිපති කොමිසමට වාර්තා වුණා 27600 ගාන. අද අතුරුදහන් වන් පිළිබඳ කාර්යාලයට 19000ක් උතුරු නැගෙනහිර සහ දකුණෙන් වාර්තා වෙලා තියෙනවා. ඒතර මේ තත්ත්වයට තමයි මේ අවුරුදු 35 පුරාම විවිධ ආණ්ඩු බලයටපත් වුණත් විවිධ සහනයන් විපක්ෂයේ ඉදි පොරොන්දු වුණත් බලයටපත් වුණාට පස්සේ කිසිදු දේශපාලන අභිප්‍රායයක් වොමනාවක් නැති බව තමයි පෙන්වු කරලා තියෙන්නේ. දැන් මේකේ පෞද්ගලික කාලේ මේක යම් වෙනසකට එන්නේ 2015 ජිනීවා යෝජනාවත් එක්ක. ඒ ජිනීවා යෝජනාවට තියැලීරක් එක කියන යෝජනාවට ශ්‍රී ලංකාව සමදායකත්වය දෙමින් එකඟ වුණා. සත්‍ය හෙළි කිරීම සඳහා කාර්යාලයක්, වන්දි ගෙවීම සඳහා වන්දි කාර්යාලයක්, ඒ වගේම වගවීම යුක්තිය ඉෂ්ට කිරීමට විශේෂ නඩු විධාන ක්‍රමයක් සහ ඒ සියල්ල සිදු කරන්නේ නැවත සිදුවීම වළක්වන්න කියලා. එහෙම පොරොන්දු වෙලා තමයි මේ දකුණේ දෙමව්පියන්ටත් උතුරේ දෙමව්පියන්ටත් යම් ධෛර්යයක් දුන්නේ. ආණ්ඩුවක් පළවෙනි වරට ජිනීවාවලදී එකඟතාවයකට එනවා මේවට ඇත්ත කියන්න, වන්දි ගෙවන්න, යුක්තිය ඉෂ්ට කරන්න සහ නැවත සිදුවීම වළක්වන්න මේ ක්‍රියාවල් අවශ්‍යයි කියලා. ඒතර මේකේ කාලයක් ගියත් අපිට සන්තෝෂ වෙන්න පුළුවන් යම් කාරණා ටිකක් තියෙනවා. එක්සත් ජාතීන්ගේ ප්‍රඥාප්තිය සම්මත කරගන්නවා, අලුත් නීතියක් ගේනවා, අතුරුදහන් කාර්යාලය විවෘත වෙනවා, වන්දි කාර්යාලය විවෘත වෙනවා. මේ හොඳ දේවල්. නමුත් මේ වින්දිතයන්ට තමුන්ට තේරෙන කිසි දෙයක් මේකෙන් සිද්ධ වෙන්නේ නැහැ. සරල උදාහරණයක් අතුරුදහන් කාර්යාලය මේ සියලුම අයගේ තොරතුරු එහෙම නැත්නම් ලියාපදිංචි වීම සඳහා උනන්දු කරවන්නේ නැහැ. 19 10යි දැනට දකුණ උතුර ලියාපදිංචි වෙලා තියෙන්නේ. ඒතර ඒ ආණ්ඩුවේ රාජකාරිය තමයි අය උනන්දු කරලා ඒක ලියාපදිංචි කරන එක. ඒතර ඒ ලියාපදිංචි වුණාට පස්සේ ඒ අය පරීක්ෂණයක් මාර්ගයෙන් ඉදිරිපත් කරපුවාම වන්දි කොමිසම යම් දෙයක් ගෙවන්න තමයි තිබුණේ. දැන් සරල උදාහරණයක් ගත්තාම 2019 රුපියල් මිලියන 500ක් වෙන් වෙනවා. රුපියල් 6000 ගානේ අවුරුදු දෙකක් ගෙවන්න එකඟතාවයක්පත් වෙනවා. නමුත් ඒකේ ගෙවන්නේ පවුල් 153කට මිලියන 7යි. මිලියන 500ක් වෙන් කරලා මිලියන 7යි ගෙවන්නේ. ඊට පස්සේ ආණ්ඩුවක් නැතුව යනවා. ඊට පස්සේ අතුරුදහන් වුණ ගැන වැඩි කතා බහක් නැහැ. ඊට පස්සේ 2021 හදිසියේ කියනවා රුපියල් ලක්ෂයක් අතුරුදහන් පවුල් වලට ගෙවනවා පූර්ණ සහ අවසන්. ආයෙ කතා නැහැ. අතුරුදහන් වීම අමතක කරන්න ඕන කියලා. නමුත් සිවිල් සංවිධාන සහ ජාත්‍යන්තර විරෝධතාවයන් මැද්දේ ආණ්ඩුවට සිද්ධ වෙන එක අකුලගෙන ඒක తాවකාලික දීමනාවක් හැටියට නම් කරන්නේ. ඊට පස්සේ 2021 ඔක්තෝබර් මාසේ විජේදාස රාජපක්ෂ මහත්තයා කියනවා ලක්ෂයක් මදි ලක්ෂ දෙකක් ගෙවන්න ඕන తాවකාලික දීමනාවක් හැටියට. අපි එකඟ වෙනවා. මොකද මේ අම්මලා අවුරුදු 35ක් තිස්සේ දුක් විඳලා තමුන්ගේ අතට අහු වෙන කිසි දෙයක් ලැබෙන්නේ නැහැ. සත්‍ය ඉෂ්ට වෙන්නේ නැහැ, යුක්තිය ඉෂ්ට වෙන්නේ නැහැ, වන්දි ලැබෙන්නේ නැහැ. ඒතර මේ රුපියල් ලක්ෂ දෙක 2022 යම් එකකතාවයකට එනවා. හැබැයි අපි ළඟ සංඛ්‍යාලේව කරන නෑ 2022 23 කොයිතරම් මුදලක් වෙන් වුණාද කොයිතරම් ගෙවුණාද කියන්න අපිට හොයාගන්න බැරුව ගියා. නමුත් එකක් 2024 මිලියන 1000ක් වෙන් වෙනවා. රුපියල් ලක්ෂ දෙක ගාන ගෙවුවා නම් පවුල් 5000කට ගෙවන්න පුළුවන්. රනිල් වික්‍රමසිංහ තමයි ඒ වෙලාවේ බජට් එක ගෙනලා එක එකඟුනේ. නමුත් ඒකෙන් ගෙව්වේ 2024 2109කට 5000කට ගෙවන්න පුළුවන්කම සල්ලි තියෙද්දි ගෙවන්නේ 2109කට. ඊට පස්සේ මේ ආණ්ඩුව එනවා. මෙතන ඉන්න හුඟක් අම්මලා කියන්නේ මේක අපේ ආණ්ඩුව කියලා. බලාපොරොත්තුව බොහොම ශක්තිමත් තිබුණා යමක් කරයි කියලා. ඒතර ඒ ආණ්ඩුවත් මිලියන 1000ක් වෙන් කළා. මිලියන 1000ක් වෙන් කරපුවාම 5000කට ගෙවන්න පුළුවන්. නමුත් 2025 ගෙව්වේ 2025 ඔයාලා ගෙව්වේ 563කට. හැබැයි ඒකත්
අර 2025 වෙන් කරපු සල්ලි වලින් නෙමෙයි පරණ ඉන්ක්වයර් කරපු ඒවට ගෙවුවා මිසක මේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුව වෙන් කරපු ඒ ලක්ෂ 10,000න් මිලියන 1000න් 7.5ක් ගෙව්වේ නැහැ. 7.5ක් ගෙව්වේ නැහැ. අපි ඒකට විරුද්ධව කටයුතු කරපුවා. අපි කිව්වා මේක ගෙවන්න. මේ මිනිසුන්ට හුස්ම ගන්න යම් ඉඩක් දෙන්න. తాවකාලිකව හුස්ම ගන්න දෙයක් දෙන්න කියලා. ඒතකොට 2025 ගෙව්වේ ඒ වගේ 563කට. දැන් 2026ට අපි කිව්වා මිලියන 1000ක් නෙමෙයි මිලියන 2000ක් වෙන් කරන්න 10000කට ගෙව්ව හැකි කියලා. මගේ අපි සන්තෝෂයි අපිට අහුම්කම් දීලා මිලියන 300ක් වෙන් කරලා තියෙනවා මේ අවුරුද්ද. අපි මිලියන 2000ක් වෙන් කරන්න කිව්වා මිල්ලීමක් කරලා මිලියන 300ක් වෙන් කරනවා. දැන් ආණ්ඩුවේ තර්කයක් තියෙනවා. එයාලා කියන්න හදනවා මේ පරණ ගෙවපු අයට ගෙවන්න බෑ. ඉතින් අපි කිව්වා එහෙමනම් ඒ වගේ මෙයාලා කිව්වා මේ අලුත් පැකේජ් එකක් ගේනවා අය සහන සපයන්න කියලා. ඉතින් අපි කිව්වා ඒ අලුත් පැකේජ් එක ගේනවා නම් ඒකේ යම් මේ මුදලක් වෙන් වෙනවා නම් දැනට తాවකාලිකව මේ දෙමව්පියන්ට හුස්ම ගන්න මේක ගෙවලා ඒ සියලු මුදල් ඒ ගෙවන පැකේජ් එකෙන් අඩු කරන්න කියලා. දැන් ඒක ගැන කතාවක් නැහැ. ඉතින් මෙන්න මේ නිසායි අපිට සිද්ධ වෙන්නේ මේ ආණ්ඩුවට කියන්න. දැන් මෙතන දෙමව්පියත් එක්ක අපි කතා කරපුවා දෙමව්පියෝ කිව්වේ එයා මේ മന്ത്രിවරු හම්බෙච්චාම කියලා තියෙන්නේ මොකද්ද? ඉවසගෙන ඉන්න මේක අතහරින්නේ නැහැ යමක් වෙනවා. ඉතින් යමක් වෙනවා කියලා කොයිතරම් කාලයක් බලන් ඉන්නද කියන්නේ. දැන් මේ දෙමව්පියෝ ඇහුවා අපේ. මෙතන ඉන්න අයගේ පේනවා වයස අනුව. ළමනසරේ පුවත්පත් සාකච්ඡාවට එයාට එන්න පුළුවන් වේද නැද්ද කියලා ඒ අයම ඇහුවා. ඒ නිසා අපි ආණ්ඩුවට ඉතා පැහැදිලිව කියන මේක කරන්න එපා. තමුන්ගේ දේශපාලන ක්‍රියාකාරීත්වය උඩ නෙමෙයි අපි සල්ලි ඉල්ලන්නේ. අපේ දරුවන්ට ඒ අයට අසාධාරණයක් වුණා. නීතියට පිටින් එයාලා වතුරු දහන් කළා. ඒ නිසායි වන්දියක් ඉල්ලන්නේ. ඒ නිසා ආණ්ඩුවට වගකීමක් තියෙනවා JVP කාර්යෝද නැද්ද කියන එක නෙමෙයි. අසාධාරණ ලක්වෙච්ච මිනිසුන්ට කරන සැලකීමක් හැටියට කරන්න කියන එකයි අපි කියන්නේ. ඒතර මම අවසාන වශයෙන් කියන්නේ ලංකාවේ පූර්වාදර්ශ ගොඩක් තියෙනවා. එකක් තමයි අර අරගලේ වෙලාවේ මරා දාපු ඒ മന്ത്രിට ගෙව්වා ලක්ෂ 100ක් මිලියන 10ක් ගෙව්වා. ඒ වගේම අර වැලිගම් පොලිසියෙන් නිල නොවන රාජකාරියට ගිහිල්ලා වැලිගම් පොලිසිය වෙඩි කාලා මැරිච්ච පොලිස් නිලධාරියට මිලියන 4.2ක් ලක්ෂ 42ක් ගෙව්වා. පාස්කු ප්‍රහාරයට ගෙව්වා ලක්ෂ 10 බැගි මිලියනය ගන්න. ඒ වගේම හිරගෙදර මරා දාපු අයට ලක්ෂ 2 ඉඳලා ලක්ෂ 20 දක්වා ගෙව්වා. ඒ වගේම දැන් අලියෙක් ගහලා මැරුණොත් ලක්ෂ 10ක් ගෙවනවා. ඒ වගේම බස් එක ගිහිල්ලා පල්ලමට ගිහිල්ලා හරි මොනවා හරි වෙලා මැරුණොත් ලක්ෂ 10ක් ගෙවනවා. ඒතර අපි ආණ්ඩුවෙන් අහන්නේ මේ දෙමව්පියන්ට මේ ලක්ෂ 2 තාවකාලික දීමනාව දීලා ඒ සාධාරණ වූ වන්දි ක්‍රමයක් ඉස්සරහට හදන්නේ නැද්ද? එහෙම නැත්නම් ඔයාලා මේ දෙමව්පියන්ට කියන්නේ බස් එකක ගිහිල්ලා කොහේ හරි හැප්පිලා මැරිලා දරුවට ලක්ෂ 10ක් කරන් දෙන්නද? එහෙම නැත්නම් අලි ඉන්න ප්‍රදේශයකට ගිහිල්ලා අලියට කියලා මේ මරුන් කාලා ලක්ෂ 10ක් ගන්නද කියලා අපි අහනවා. එනිසා අපි අනුර කුමාර දිසානායකට කියනවා මේ දෙමව්පියන්ගේ බලාපොරොත්තු කඩන්න එපා. එයා දිගටම කියනවා මම නූලෙන් බේරිච්ච මිනිහෙක්. නූලෙන් බේරිච්ච මිනිහෙක්. එයාට යුතුයකමක් කියනවා නූලෙන් බේරිච්ච නැති විශාල සංඛ්‍යාවක් ඉන්න මේ රටේ එයාට තියෙන හැකියාවන් අනුව යම් සාධාරණයක් කරන්න. වන්දිය විතරක් නෙමෙයි සත්‍ය වන්න ඕන යුක්තිය වන්න ඕන. නමුත් අපි කනගාටු වෙනවා. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කොමිසම ශ්‍රී ලංකාවේ වගවීමේ ව්‍යාපෘතිය කියලා එකක් ආරම්භ කරලා සාක්ෂි හොයලා ඒවට වගකිය යුතු රාජ්‍ය නායකයෝ හමුදා නිලධාරීන්ට ඒ රටවල් වලට එීම තහනම් කළා. ශවේන්ද්‍ර සිල්වට අද ඇමරිකාවට යන්න බෑ. මහින්දලට කැනඩාවට යන්න බෑ. නමුත් ඒ වගේ ව්‍යාපෘතියකටවත් ආණ්ඩුව එකඟ නැහැ. ආණ්ඩුව කියන්නේ මොකද්ද? අපි මේ ජාත්‍යන්තර සහාය ගන්නෙ නැහැ වගවීමේ ව්‍යාපෘතීන් වලට. අපි ජාතික මට්ටමේ ව්‍යාපෘතීන් වලින් මේක කරනවා කියලා. කොහොමද කරන්නේ? අතුරුදහන් කාර්යාලයේ 251ක් ඉන්න ඕන කාඩර් එක. අවශ්‍ය කාර්ය පරිපාටිය කාර්ය නිලධාරී ඉන්නේ 29යි. දැන් ඔන්න ඊයේ ප්‍රදා 67කට මතක තියාගන්න අවුරුද්දක් පවුනාට පස්සේ 67ක් සම්බන්ධ කරගන්න අවසර දීලා තියෙනවා. ඒතර කොහොමද මේ ජාතික කාර්යාංශය ශක්තිමත් කරන්නේ? ඒ නිසා අපි ආණ්ඩුවට කියන්නේ කරුණාකරලා ප්‍රචාරාත්මකව මැදහත් වෙලා අතුරුදහන් වන්ට කියන්නේ ඇවිල්ලා මැදහත් වෙන්න කියලා. අර අස්වැසුමට අපි දැක්කත් පිට පොලිම බැරි වෙලාව තාණ්ඩුකෝ තව අපි ලක්ෂ 2ක් තාවකාලිකව දෙනවා ඇවිල්ලා රෙජිස්ටර් වෙන්න කියලා මේ සියලු දෙනා රෙජිස්ටර් වෙනවා. ඇයි මේ දෙමව්පියන්ට ෆෝම් පුරවලා ඇති වෙලා තියෙන්නේ? තමුන්ට වෙච්ච දෙයක් නැති නිසා ඒ අයගෙන් අහන්නේ මොන මගුලකටද මේ ෆෝම් ආපහු පුරවනවා 7-5ක වැඩක් වෙන්නේ නැහැ කියලා. ඒ නිසා අනුර කුමාර ඔයා කරන්නේ වැරද්දක් නූලෙන් බේරිච්ච මිනිහෙක් හැටියට.
ඒ වගේම තමුන්ගේ ඒ පක්ෂයේ කටයුතු වලට මැදහත් වීම හෝ මැදහත් වුණායයි කියලා සැක හිතන මිනිස්සු අතුරුදහන් වෙලා ඉද්දී නීතියට පිටින් සාධාරණ කිරීමට තමුන්ට වගකීමක් තියෙනවා කියලා අපි ආණ්ඩු කුමාරටත් ජාතික ජනබලවේගයටත් පැහැදිලි පණිවිඩයක් දෙනවා. මම බ්‍රිටෝ ප්‍රනාන්දු